මට මේ දේ කරන්න බෑ අයියේ. මොකද ගෑනු ළමයෙක්ට ඉස්සරහට යද්දි ගොඩක් ප්‍රශ්න එනවා. ඒ හැම දෙයකින්ම මෙයා වට්ටගත්තා. කියන්නේ අපි දෙන්න කපල් එකක් අය අපි දෙන්න අතර පොඩි පොඩි ප්‍රශ්න වීම එන තරහ වීම. ඒ අවස්ථාවලදී මෙයා පොඩ්ඩක් මාත් එක්ක තරහ වුණොත් මං කිසි දෙයක් මට කරගන්න බැරි වෙනවා. මගේ හයිය තියෙන්නේ මෙයා ගාව. අවුරුදු දෙකමාරක් පුරාවටම සෙනු ලවර්ස් කියන මේ බ්‍රෑන්ඩ් එක හරිම ලස්සනට ඉස්සරහට ආවා. මාතර ඉඳලා ගේමක් ගහන කොල්ලෙකුයි කෙල්ලෙකුයි මං මුලින් කිව්වා වගේ ආදරෙන් දෙන්න එකතු වෙලා ආදරෙන් කරන් යන වැඩක්. ඒ නිසාවෙන් තමයි මෙයාලගේ සර්ප්‍රයිස් පවා හරිම ආදරණීයයි. හිතෙන දේ කරන්න. හිත හිතින්න එපා. හිතෙන දේ කරලා ෆේල් වුණත් කමක් නෑ. හිතෙන දේ කරන්න ඕන. ෆේල් වුණත් රිස්ක් එක ගන්න ඕනේ. රිස්ක් එක ගන්න ඕන. රිස්ක් ෆේල් වුණොත් අපි ආයෙ දෙයක් අලුතින් කරන්න ඕන. ආයෙ දෙයක් අලුතෙන් කරන්න ඕන. ෆේල් වෙන්න වෙන්න අනිවාර්යයෙන්ම සාර්ථකත්වයේ ළඟයි කියන දේ මතක තියාගන්න ඕන. ඔයාට තව මොකක් එකතු කරන් තියෙනවද? මේ වෙනකොට ලංකාවේ සමාජ මාධ්‍ය තුල මෙයාලා තමයි සර්ප්‍රයිස් දෙනවා නම් හොඳම කට්ටිය..